හරි කේන්ති යනවා. මැණිකේ මම ආයේ ගෙදර එනවා. අම්මට රටයා. මොකෝ තත්ත්වේ? මොකෝ පාර අර බයිසිකලේ අයින් කර අයින් කර. මාර ගියා නමටත් ආයේ එයා ලයින් එක කවුරු ඒරියා නෑ. අඩෝ බං එලෙක් බං දොළ මොකවද සුපර් ස්ටාර් පොරක් ඉඳ පොර හරි ඉඳ ගන්න වරෙන් ඉඳ ගන්න. පොර ඉන්න බෑනේ බං. වරෙන් වරෙන් පොර ඉඳ ගන්න වරෙන්. අවුල් අවුල්. හරි හරි. කොහේ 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 වරෙන් වරෙන් ඉඳ ගන්න වරෙන්. ඉඳ ගන්න බං. මට හුදි. ඕ බං පුළුවන් තරම් දීපල්ලා බං. මොකද්ද බං උඹලා ජීවිතේ? ඈ. කොහෙ ඉන්නේ නෑ? මචං මේක ඇත්ත කතාව. උඹලා නෑ හැමදාම සප්පායම් වෙලා ඉන්නේ. උඹ කියන්නේ මචං තව දවස් හතරක් පහක් තිබ්බොත් ගෑණිට මං දාන ලයින් එකක් එනවා. මචං අයින් මචං මේ මචං ලයින් එකක් තියෙනවා. මට මතකද අඬ පුංචි බන්නේ මාමා. අම්මට පොල්වක් බං. අම්මා මාමා මොන කරන්නේ? මාමා කියන්නේ 11 මාර. අපි 12ට වෙන්න ඕන වත්තට. අය අපි අර යන්න බෑනේ. මං බයික් යන්න. ආයෙ බයිසිකලුත් තියෙනවා. අර ඔබ ඉල්ල ගන්න ඕනේ. මගේ යාළුවෙක් මචං මට නම් දෙන්නේ නෑ. වෙනම මං ඉන්න තත්ත්වෙ මචං. යාළුවේ යාළුවා අල්ලපු ගෙදර එක බයිසිකලේ. උඩ කියන්න බෑ අපි හොර පොල් කරන්න දෙනවා කියලා. ඔව්. දෙන්නේ නෑ බයිසිකලේ. මං කියන අම්මා පොඩ්ඩක් ලයින් එකට මචං. අපි ලයින් එක. අම්මට උඩු ලයින්. දැන් අරුන් ගෙදර යන්න බෑ මචං. බා. කෙලින් කෙලින් බං මචං. බාර බාර බාර. කොයි කොයි අනේ අම්මේ. හරි හරි ලයින් එක. කතා කරලා එළව උඹ දෙයිද දන්නේ නෑ. ඉන්න බලමු නේ. දරුදු මල්ලි. දරුදු මල්ලි. නම්ගා ආයන දොයියා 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 කියලා කතා කරා. මොකක්? දොයියා දොයියා. දොයියා. ඔව්. දොයියෝ. දොයියා. කියන්නේ බයියත් නෑ බං අයියෝ. කවුද? ආ මල්ලි මං ඇට ආවේ මල්ලි. පොඩ්ඩක් එනවකෝ. ආ පොඩ්ඩක් ඉන්න ආ පොඩ්ඩක් ඉන්න එනවා. මොකද වෙන්නේ ඉතින්? මොකුත් නෑ මොකෝ රෑ? මල්ලි මේ මං පොඩි උදව්වක් කියලා නාවේ තුනක් දන්නේ නෑ නේ. මල්ලි මේ බයික් එක වද්දා මම යාළුවෙක් මේ බලයක් පොඩ්ඩක් ඉන්න. අර කැමරා එකක් කරා. ආ රයිට් එහෙනම් අපි ඒ කරද? අපි මේ ඕනේ කරා කියලා ලයිසන් ඉතුරු කරලා ආ ආ මේ යන යන මේ එකත් එක නෑ නෑ මුන් මං නෑ නෑ මගෙන් ගම්ලා මට එන කට්ටක් අයියෝ වැඩක් නෑ මල්ලි. දන්නවා ඉතින් අතරෙන් කතා කරන්න බෑනේ. බලත් එක්ක මල්ලි එනවා. හරි හරි පරිස්සමෙන් ඇයි. හරි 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 ලයින් එක. කොහෙද වත්ත කොහෙ වත්ත කියපන් කොහෙද තියෙන්නේ කියපන්. මාමා නිදියෙන් දැන් ඈ මාමා නිදි ඈ. හරි හරි වත්ත කොහෙද තියෙන්නේ දැන්? මේ එහා පැත්තේ එහා පැත්තේ නේ. ඔතෙන් බහිලා යාන් ගාලා ගාලා දාපන් ගාලා දාපන් දාපන් බයිසිකලේ. ගා ගා ගා. අනේ මචං පොල් කඩන් නෑ කේක් කනන් ඉඳන් නෙමෙයි පොල් ගහක් වෙන්න බං. අම්මට අම්මා වැර වැර. කෑ ගහන්න එපා බං. කෑ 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 නෑ නෙමෙයි මට මචං චිත්ත වෙලා තියෙන්නේ. කෑ බලමු ගහක් බලමු. මේ මේ ඕකට බලන්න නගින්න. වල්ල වර වෙලා මේ අනිත් පැත්තට පොල් ගස් නගිනවා. මේ උඹට බැරි නම් හිතලා මං අම්මට උඩු යකෝ කකුල ඇවිරලා යනවා එපා. මේ ගහන්න මචං. පොල් ගස්. අම්මට ඒ අම්මෝ. යෝ බං බලන්න මේ පොඩ බලපන් බං බලපන්. මුන්ට යකෝ ගමේ මෙච්චර පොල් වතු තියෙනවා. මේ පොල් වත්තට එනවා රින්ගන්න. දෙවියන් අපි අම්මට කවුද එන්නේ නෑ අම්මට පුංචි බණ්ඩ හරි. ඈ ඈ මොකද ඒ බයික් එක බං. ෂෝ. හරි. හොඳයි ගිහපයින්. මල්ලි මාර කේසන් නේ මල්ලි. හොඳයි. බයික් එක යතුරම යන්න මල්ලි. එතකොටයි බයික් එක. මල්ලි බයික් එක තමයි යතුරක් තියෙන්නේ මල්ලි. සුන්දරි මට ලැබුණේ තාටු දමාලා මම පනිමි රටේලා මගේ කානේ ඇත්තේ.